आशीर्वादमा दवसाक अभिधान अब बेतन सिंगल सभा विकास सैम वेडसटान समगम एकतुला सिटीन दिंग अभी अलुत पेड़ पटांग नटेन एक तमाय अलुत मुहनुवर की ओबे आलिंदेट अभी पेमिनेन नटेन ओबे फोन नेकट अभी पेमिनेन नटेन ए तमाय अभी अलुत वेडसटान आरंभ करन तेन वेडसटान तमाय सत्यतावय थेरेन भाषावे अभी व्यायाम मेक तुलिन बाइबल तुलिन दिव्यन्वासके वचने तुलिन पेन नगिन्नाव विविध पाडम समग ओब समग साकच्छा करा ओबट एगेन इगेन्नीमा धन्यवाद किरीमक लबा देट अभी इल्लेन ओबेन सैम सेंसुरादाकम रात्रि अटट अपि समग एकमुतु वेंट अपे सभावे वगेम देशे विविध सभावल इन्न नायकयान दिव्यन्वासके सेवे पर्णतदावेट गियाव अय ओबत समग मे पाड़ माला करना बलापुर नोबा समग इधिट सैम सेंसुरादाकम रात्रि अटे सीट मुणगस बट आशीर्वाद अद्दवस आशीर्वाद अद्दवस को नाटम बेतनी सभावे तवा तलुत वेडसटाने की अम्बीम सतुटक मम पालक विनोद कुमार मे वेडसटाने नमतमय सत्यतावे तेरेन भाषावे अभी बाइबले पदयाक बेलवोत् बाइबले लीवेला तिबेनवा नुंब सत्यतावे दनगन्नवा ए सत्यतावे नुंब निदास कराय कीला इति मित्रोरुनि मे पाडमे अत मे वेडसटाने अपगे परमार्थे तमय दिव्यन्वांसके सत्यतावेन सरलव इगेन्वीम इतिन मे अलुत वेडसटाने अद अपगे पलवेनी पाडम अभी पटंगंटेन इतिन मे पाडम अधियर कीपया तुलिन अंडेन इति ओबट पुलुवन् सतिपत मे अधियरयन् तुलिन इगेन गन्न इतिन मे पाडमे नम तमै अपगे अतन् अपगे प्रधान सत्यतावयन् बैबले अपि बलुवोत् बैबले तिबेन सियलु दे अपि कितुनुवन् अटियट अपि विश्वास करन्न ओने उनासिक वचने अपि संपूर्ण लेस विश्वास करन्न ओने नमुत् अपि बैबले बलंटयनवा अपगे प्रधान विश्वासयन् कीपयक् गेन इतिन मेक मे पाडम अधियरयन् कीपयक् तुलिन तमै यंटयन् इतिन मम किव्व वगे ओबट सति सतिपत मे अधियरयन् तुलिन मे पाडम इगेन गन्न पुलुवन् इतिन मे वेडसटाने पलवेनि पाडमट अपि अतुल वेमु पाडमे मातृकाव तमै अपगे प्रधान विश्वासयन् इतिन ऐ मे पाडम अपि उगन्वन्ने एकट हेतुवक् तिबेनवा अद वर्तमाने कितुनु लोके कितुनु अंट बाइबले समार देवल अथवा समार देवल गेन ओंट अवबोधयक् नै हेतुव बाइबले तिबेन विश्वासयन् अद वेनकोट बहु गेन व्याज इगेन्वीम निसा व्याज गुरुवरुन् निसा ए सत्यतावयन् अथवा प्रधान सत्यतावयन् विकृति वेला तिबेनवा इतिन अपगे आरम्भुन अपगे परमार्थे तमै ओबटे सत्यतावयन् सरलव उगन्वन् इतिन मे वेडसराने नमत् अविल्ला सत्यतावे तेरेन भाषाव कियन एक इतिन मे पाठम मातृकाव तमै अपगे प्रधान विश्वासयन् इतिन विश्वासयन् कीपयकिन अपि इगेन गन्नेनवा इतिन अपे पलवेनी विश्वासे अपि इगेन गमु मे मोकद्द कियला बलमु पलवेनी एक तमै देवियन् वांसे देवियन् वांसे गेन बाइबले तिबेन्नाव देवल सरलव अपि बलन्न यनवा देवियन् वांसे कियला कियन विट एक देवि केनै इन्ने देवियन् वांसे कियनकोट एक देवि केनै एक देवियन् वांसे अपि बलुवोत् देवियन् वांसेट बाइबले विग्रहायक नामयन् बहुमयक् तिबेनवा अपि दन्नवा बाइबले उन्वांसेट कियन एक नामयक् तमै एलोहीम कियन नामे द एलोहीम कियद्दी एक हेब्रू वलिन पोड्डक् मम पोड्डक् ओबट विस्तर करन्न यनवा एल कियन वचने अर्थय देवियन् वांसे देन मे एल कियन वचने अविल्ला एक वचनय एल कियन्ने एक वचनय नमुत दैन एब्रोहोलिंग अपि बलुत एल हिम कियन कोट एक एक वचने बहुवचनयक बवट पत् वेनवा एतर एल हिम कियन्ने बहुवचनयक नमुत देवियन् वांसेट बाइबले कियला तिबेन्ने एल हिम नेमेयि एल ओहिम एलोहिम कियला किया तिबेनवा एलोहिम कियद्दी दैन अपे सिंगल अक्षर वल तमिल अक्षर वल इंग्रीसी वल मे अर्थे अर्थे गन्न बै द एब्रो वल पमनाय मे अर्थे तिबेन्ने द एलोहिम कियला कियद्दी एक एक वचनयक उनत एक तुल बहु क्रियाकारित्वयक තිබෙනවා කියන අදහස තිබෙනවා. එතකොට දෙවියන් වහන්සේ කියන්නේ එකෙනයි. නමුත් උන්වහන්සේ තුල බහු ක්‍රියාකාරීත්වයක් තිබෙනවා. ඒ කියන්නේ එකම පෞරුෂත්වය, එකම පුද්ගලික භාවය. නමුත් උන්වහන්සේ තුන් දෙනෙක් ඇටියටයි ක්‍රියා කරන්නේ. අපි දන්නවා මේ තුන් දෙනා කවුද කියලා. පියාණන් වහන්සේ,
පුත්‍රයාණන් වහන්සේ ශුද්ධාත්මයන් වහන්සේ. එතකොට මිත්‍රවරුනි පුත්‍රයන් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේද 100ට 100ක් උන්වහන්සේ දෙවියන් වහන්සේ. අපි බයිබලයේ එක පදයක් අපි කියවන්න යනවා. ශුද්ධ වූ යොවාන් පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදය අපි කියවුවොත් ඒ ස්ථානයේ කියවෙනවා. පටන් ගැන් මේදී වාක්‍යano සිටිසේක. වාක්‍යano දෙවියන් වහන්සේ හා සමග සිටිසේක. වාක්‍යano දෙවියන් වහන්සේව සිටිසේක. දැන් මේ පදේ අපි බලද්දී ඒක කියලම පටන් ගැන් මේදී වාක්‍යano සිටියා. වාක්‍යano දෙවියන් වහන්සේ සමග සිටියා. ඊට පස්සේ කියනවා වාක්‍යano දෙවියන් වහන්සේව සිටියා කියලා. දැන් අපි මේ පද කීපය අපි තව ටිකක් පල්ලයට කියවගෙන යනකොට ස්ථානයේ කියනවා ඒ වාක්‍යano මාංශවත් වී මේ ලෝකෙට පැමිණි. අපි දන්නවා ඒ කවුද කියලා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. ඒතර මිත්‍රවරුනි යේසුස් වහන්සේ නැත්නම් දෙවියන් වහන්සේස් මේ පොළවට මිනිස්සෙක් ආකාර මේ පොළවට ආවා. ඒ තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. අපි දන්නවා මරිය කියනා වූ ස්ත්‍රියක් තුලින් උන්වහන්සේ මේ ලෝකෙට බිහි වුණා. උන්වහන්සේ අප උදෙසා කුරුසේ උන්වහන්සේගේ ජීවිතේ පූජා කරමින් උන්වහන්සේ ස්වර්ගයට ගියා. ඒතර මිත්‍රවරුනි දෙවියන් වහන්සේ ගැන අපි සත්‍යතාවේ සරලව අපි දැනගත්තා. දෙවියන් වහන්සේ කියන්නේ එකෙනයි. උන්වහන්සේ එක දෙවියන් වහන්සේ. නමුත් උන්වහන්සේ තුල බහු ක්‍රියාකාරීත්වයක් තිබෙනවා. අපි දන්නවා උන්වහන්සේ තුන් දෙනෙක් ඇටියටයි උන්වහන්සේ ක්‍රියා කරන්නේ. පියාණන් වහන්සේ, පුත්‍රයාණන් වහන්සේ, ශුද්ධාත්මන් වහන්සේ. මේ පුත්‍රයාණන් වහන්සේ කියනා වූ ඒ තනන් වහන්සේ තමයි මේ පොළවට අපි උදෙසා ඇවිත් උන්වහන්සේගේ ජීවිතේ පූජා කළේ. ශුද්ධාත්මන් වහන්සේ කියනා වූ ඒ තනන් වහන්සේ උන්වහන්සේ අපි තුල ආ දවසේ වාසය කරනවා. ඉතින් මිත්‍රෝනි අපි පළවෙනි පාඩම නැත පළවෙනි කාරණාව අපි ඉගෙන ගත්ත සත්‍යතාවේ ප්‍රධාන විශ්වාසයෙන් කියන මාතෘකාව යටතේ අපි දෙවෙනි කාරණාව අපි ඉගෙන ගන්න යනවා. දෙවෙනි කාරණාව තමයි ශුද්ධ වූ බයිබලය. හොඳයි ශුද්ධ වූ බයිබලය. ශුද්ධ වූ බයිබලය ගැන තිබෙනා වූ විශ්වාසය මොකද්ද? අපි සරලව බැලුවොත් බයිබලයේ ශුද්ධ බයිබලයේ කියනකොට උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ සිට එළිදරව් 22 වෙනි පරිච්ඡේදයේ දක්වා තිබෙනා වූ පොත් 86 අයකින් සමන්විත එක පොතක් තමයි බයිබලය කියලා අපි කියන්නේ. බයිබලය ගැනද දේ වචනය ගැන බයිබලය ගැන දේ වචනය ලියා තිබෙනා වූ එක පදයක් අපි කියවන්න යනවා. 2 තිමෝති 3:16 මනුෂ්‍යයා සම්පූර්ණ සියලු යහපත් ක්‍රියාවලට සූදානම්ව සිටින පිණිස දේවානුභාවෙන් දුන් මුළු ලියවිල්ල ඉගෙනීමටත් තරවටුවටත් ඉක්මවීමටත් ධර්මිෂ්ඨකම ගැන ගුරුකම් දීමටත් ප්‍රයෝජනවත්ව තිබේ. දැන් මේ බයිබල් කොටස ලියා තිබෙනා මිත්‍රවරුනි මේ දේව වචන නැත්නම් බයිබලය දේවානුභාවෙන් දෙන ලද්දක් කියා. එතකොට දේවානුභාවය කියන එකෙන් අදහස් වෙන්නේ අපි ග්‍රීක වලින් ඒකේ අදහස් අපි බැලුවොත් ග්‍රීක වලින් කියවෙනවා තියොස් නියුස්ටොස් කියලා කියනවා. දේවානුභාවය කියලා ලියලා තිබෙනවා ওই කොටසේ ග්‍රීක වලින් අපි බලද්දි තියොස් නියුස්ටොස් කියලා තමයි කියවෙන්නේ. ඒකේ අර්ථය දෙවියන් වහන්සේගේ උස්ම කියලා තමයි ඒ ස්ථානයේ කියවෙන්නේ. මිත්‍රවරුනි, එතකොට දේව වචනය කියන්නේ තමයි බයිබලය කියන්නේ දෙවියන් වහන්සේගේ උස්ම කියලා තමයි දේව වචනය අපිට කියන්නේ. එහෙනම් මිත්‍රවරුනි දෙවියන් වහන්සේගේ වචනේ කොයිතරම් වටිනවද කොයිතරම් බලවත්ද? මේ විතර නෙමෙයි දැන් ශුද්ධ වූ බයිබලය ගැන අපි බලද්දි ශුද්ධ වූ බයිබලය ගැන අපිට අපේ විශ්වාසය ගැන බලද්දි පොත් මම කිව්ව ඉස්සලාම පොත් 86කින් සමන්විත එක පොතක් තමයි බයිබලය කියලා අපි සඳහන් කරන්නේ. එතකොට අපි නිකන් හිතමු බයිබලය පොත් 85කින් පොතක් මත බයිබලයක් අපිට ලැබෙනවා කියලා. එතකොට ඒ බයිබලය අපි කියනවා ඒ බයිබලට ඒක ව්‍යාජ බයිබලයක්. හේතුව ඒක එක පොතක් අඩුයි. සමහරවිට අපි හිතුවොත් තව එක් පොතක් වැඩිපුර තිබෙනවා. නැත්නම් පොත් 87ක් තිබෙනවා. එතකොට ඒකත් ව්‍යාජ බයිබලයක් හැටියට තමයි අපි විශ්වාස කරන්නේ. හේතුව අපි දන්නවා දැන් අලුත් ගියුසුම පොත් 28ක් තිබෙනවා. මේ 28 අලුත් ගියුසුමේ පොත් 28 කියලා බයිබලයක් තියෙනවා. ඒක ඕකේ. ඒක කමක් නැහැ. නමුත් දැන් මුළු බයිබලේ පොත් 86ක් සමන්විත ඒ බයිබලේ ගත් විට පොත් 85ක් තියෙන්නත් බෑ පොත් 87ක් තියෙන්නත් බෑ. එහෙම වුණොත් ඒක ව්‍යාජ බයිබලයක් හැටියට තමයි අපි විශ්වාස කරන්නේ. ඒතකොට බයිබලේ කියනකොට පොත් 86ක් තිබෙනවා. දැන් අපි ඉතිහාසය බැලුවොත් සුභාරංචි පොත් 4ක් ශුද්ධ බයිබලේ අපිට දීලා තිබෙනවා. යේසුස් වහන්සේගේ ජීවිත කතාව ගැන, උන්වහන්සේගේ සුභාරංචිය ගැන අපි දන්නවා. මේ යේසුස් වහන්සේගේ එක්තරා ගෝලයෙක් හිටියා පේත්‍රස් කියලා. දැන් පේත්‍රස් සුභාරංචි පොතක් ලිව්වා. ඒ වගේම උන්වහන්සේගේ ගෝලෙක් තෝමස් කියලා හිටියා. ඔහුත් සුභාරංචි පොතක් ලිව්වා. නමුත් ඒව මේ බයිබලයට එකතු කරලා නැහැ. හේතුව ඒව දේවානුභාවෙන් දුන්නේ නැති
පොත් ලියවිලි. එතකොට ඒ විතරක් නෙමෙයි අපි බැලුවොත් මේ කොරන්ති සභාවට පාවුල්තුමා ලියපු යවුම් පත්‍ර වල බැලුවොත් තව යවුම් පත්‍ර දෙකකුත් ඔව් ලියා තිබෙනවා. එතකොට යවුම් පත්‍ර හතරක් ඔව් යවා තිබෙනවා. නමුත් යවුම් පත්‍ර දෙකයි ශුද්ධ බයිබලට එකතු කරලා තිබෙන්නේ. ඒකට හේතුව මිත්‍රවරුනි මේක තමයි දේවානුභාවෙන් දුන්නා වූ ලියවිලි. ඉතින් මිත්‍රවරුනි අපගේ දෙවෙනි විශ්වාසයත් අපි බැලුවා ශුද්ධ බයිබලය ගැන. එතකොට අපි ශුද්ධ බයිබලය ගැන සරලවම අපි දැන් ඉගෙන ගත්තා. ශුද්ධ බයිබලය කියන්නේ දෙවියන් වහන්සේගේ උස්ම, ඒ වචන උන්වහන්සේගේ උස්ම. ඉතින් දේව වචනේ බලවත්, ඒ වගේම පොත් 86කින් සමන්විත ඒ එක් පොත තමයි අපි බයිබලය කියලා අපි විශ්වාස කරන්නේ. එහෙනම් අපි ඊළඟ පාඩමට යන් ඊළඟ කාරණාවට අපි යන්න යනවා. ඊළඟ කාරණාව තමයි මනුෂ්‍යයා. मनुष्य के अभी तिपेना विश्वास तमय मनुष्य की अना पुद्गल दिव्यान्वासी विसी मवन लि दिव्यान्वासी मनुष्य मवन बीट दिव्यान्वास के स्वरूपेट उन्वास के सामनपेट तमें मनुष्य मवातिपे इतकोट दिव्यान्वास के स्वरूप दिव्यान्वास के सामन मनुष्य मेव्व के अदहस मनुष्य दिविकने विनवकने नोवे दिव्यान्वास के यागुण स उन्वास के स्वभाव දකින්න කැඩපත කැටියටයි මිනිස්යව දෙවියන්වහන්සෙ මැව්වේ. ඒකේ ඒකේ අදහස් වෙන්නේ දෙවියන්වහන්සෙ මිනිස්යව මැව්වේ දෙවියන්වහන්සේ අත උන්වහන්සේව මිනිස්යා තුලින් දකින්න පිණිසයි. ඒතර මිත්‍රවරුනි මිනිස්යා ගැන තිබෙන්නා වූ අපගේ විශ්වාසය තමයි මිනිස්යාට පුනරුත්පත්තියක් නැත. මිනිස්යා එකවරක් මැරෙන්න නියම වෙලා තිබෙනවා, නැවත ඉපදෙන්නේ නැහැ. දැන් අද බොහෝ විශ්වාසයන් තිබෙනවා මිනිස්යා කියන්නේ මිනිස්යා ගැන. නමුත් කිතුනුවන් ඇටියට බයිබල කියන්නේ දේ වචනේ ලියලා තිබෙන ඇටියට අපි අපගේ විශ්වාසය තමයි මිනිස්යාට එකවරක් කියන්නේ එක්වරක් මරණේ නියම වෙලා තිබෙනවා. ඔව් නැවත ඉපදෙන්නේ නැහැ. එතකොට දෙවියන් වහන්සේ තුල නැත්නම් ක්‍රිස්තුස් වහන්සේ තුල මැරෙන මිනිස්යාට ඔහුට පාරාදේශයට ඔහු යන්න නියම වෙලා තිබෙනවා. ක්‍රිස්තුස් වහන්සේ නොමැතුන ක්‍රිස්තුස් වහන්සේව විශ්වාස නොකර ක්‍රිස්තුස්වහන්සේ තමන්ගේ ගැලවුම්කාරය ඇටියට පිළි නොගෙන මිය යන අයට මැරෙන අයට පාතාලේ නියම වෙලා තිබෙනවා. ඒතර මිත්‍රවරුනි ඒ වගේම මිනිස්යා පාරාදේශයේ සිට මිනිස්යාට නැත්නම් ක්‍රිස්තුස්වහන්සේ තුල මැරෙනා වූ සෑම මිනිස්යෙක් පාරාදේශයේ සිට ඔහුට ස්වර්ගයට යන්න අවස්ථාව ලැබෙනවා. ක්‍රිස්තුස්වහන්සේ කරන කොටගෙන ඔහුට ස්වර්ගයට යන්න අවස්ථාව ලැබෙනවා. ඒතර මිත්‍රවරුනි මිනිස්යා ගැන අපිට තිබෙනා වූ විශ්වාසය මේකයි. මනුෂ්‍යයා කියන්නේ දෙවියන්වහන්සේ විසින් මවන ලද්දෙක්. දෙවියන්වහන්සේ මනුෂ්‍යයා කොහොමද මැව්වේ? උන්වහන්සේගේ ස්වරූපයට, උන්වහන්සේගේ සමානත්වයට. ඒතර මනුෂ්‍යයාට මනුෂ්‍යයා කියද්දි මනුෂ්‍යයාට එක්වර උඩ මරණයක් නියම වෙලා තිබෙනවා. ਉਹ නැවත ඉපදෙන්නේ නැහැ. හරි අර නැවත ඉපදෙන්නේ නැහැ කියන එක අදහස පුනරුත්පත්තියක් නැහැ. දැන් ඔබට ඒක තේරෙන පුනරුත්පත්තියක් නැහැ. ඒ කියන්නේ ਉਹ මැරෙනවා එක්වරක්. ਉਹ එතනින් පස්සේ ਉਹ ස්වර්ගයට ਉਹ ගනු ලැබෙනවා. මනුෂ්‍යයා ගැන දේ වචනේ නැත්තම් බයිබලයේ තිබෙනා වූ විශ්වාසය අපගේ එකයි. अभी ईलंग कोटसटयांग ईलंग कारण अभियांग ईलंग कारण अतरवेणी कारण देवदूत देवदूत अंगेन अभिटतिना विश्वास तमय देवदूत अंकिया दिव्यान्वांसे विसी दिव्यान्वांसेट मेहिकरण पिनीस मवन लद्दाऊ कोट्टाशय इतकोट देवदूत अंकियाने देवदूत तुल वर्ग තිබෙනවා කොටස් තිබෙනවා. එතකොට දේවදූතයන් කියලා කියද්දි දේව ප්‍රධාන දේවදූතයන් තුන් දෙනෙක් ඉන්නවා. අපි කියනවා මේ දේවදූතයන්ට අග්‍ර දේවදූතයන් කියලා. දැන් ප්‍රධාන දේවදූතයන් කියන උන්ට නම් තිබෙනවා. පළවෙනි එක්කෙනා තමයි ගාබ්‍රියෙල් කියනවා දේවදූතයා. දෙවෙනි එක්කෙනා මිකායෙල් කියනවා දේවදූතයා. තුන්වෙනි එක්කෙනාට අපි කියනවා ලුසිෆර් කියලා. දැන් ලුසිෆර් කියන්නේ ඇත්තටම ඔහුගේ නම නොවේ ලතින් භාෂාවෙන් ආලෝකයේ පුත්‍රයා කියනවා ඒ වචනේ තමයි ලුසිෆර් කියන එකේ අදහස් වෙන්නේ. ලුසිෆර් කියන කියන්නේ ලතින් භාෂාවෙන් කියනා වචනයක්. ඒකේ අදහස ආලෝකේ පුත්‍රයා. එතකොට මේ ලුසිෆර් කියනා වූ දේවදූතයා දෙවියන් වහන්සේට විරුද්ධව ඔහු පව් කරපු නිසා දෙවියන් වහන්සේ විසින් ඔහු පහළට එළනු ලැබුවා. එතකොට දැන් අග්‍ර දේවදූතයන් නිසා ඔවුන්ට තුනෙන් පංගුවක්, කියන්නේ දේවදූතයන්ගෙන් තුනෙන් පංගුවක් ඔවුන්ට ඔවුන්ගේ යටතේ සිටියා. ඒ කියන්නේ දැන් මම ඔයගලන්ට කිව්වා දේවදූතයන්ගේ වර්ග තිබෙනවා, කොටස් තිබෙනවා. එතකොට දේවදූතයන් උන්වහන්සේ මවා තිබෙනවා ලක්ෂ ගණන්, කෝටි ගණන් දේවදූතයන් උන්වහන්සේට සිටිනවා උන්වහන්සේට මෙහෙ කරන පිණිස. එතකොට ලුසිෆර් කියනවා ඒ දේවදූතයා පව් කරපු නිසා දෙවියන් වහන්සේ පහළට එළුවා. ඒ සමග ඔව් පහළට එළීම සමග ඒ ඔව් තුනෙන් පංගුවක් ක දේවදූතයන්
පාලට එළනු ලැබුවා. එතකොට අපි කියනවා ඒ කියන්නේ පාලට එළුවා වූ ඒ දූතයන්ට අපි කියනවා යක්ෂයන් කියලා. උන් දා යක්ෂයන් බවට පත් වෙලා තිබෙනවා. දැන් දේ වචනේ අපි බැලුවොත් එපිසායේ 12 ඒ ගැන කියවිලා තිබෙනවා. අපි ඒ කොටස කියවමු. මක්නිසාද අපේ පොරබැදීම වනාහි මාංශයට සහ රුධිරයට විරුද්ධව නොව අධිපතිකම් වලටත් පරාක්‍රමධාරීන්ටත් මේ අන්ධකාර ලෝකේ මුලා දෑනින්ටත් ස්වර්ගීය ස්ථානවල සිටින දුෂ්ටකමේ ආත්ම සේනාවටත් විරුද්ධව මේ ස්ථාන අපි බැලුවොත් වර්ග කීපයක් කොටස් කීපයක් ගැන කියා තිබෙනවා. ඒ කියන්නේ සේනාවල් තවත් ඒ ස්ථානේ දාලා තියෙන මුලා දෑනින් දුෂ්ටකමේ ආත්ම දැන් මේ හැම කණ්ඩායමක්ම මේ ලුසිෆර් තෙක්ක ඒ තුනෙන් පංගුවකට ලුසිෆර් තෙක්ක ඒ පහලට එළුවා වූ ඒ සේනාව තමයි මේ ස්ථානේ බයිබලේ කියවිලා තිබෙන්නේ. එතකොට අපි දන්නවා අග්‍ර දෙව තුත්යන්ගේ තුනෙන් පංගුවක් යක්ෂයන් බවට පත් වුණා. ඉතුරු තුනෙන් දෙකක් දෙවියන් වහන්සේ සමග ඉන්නවා. ගාබ්‍රියෙල් සහ මිකායෙල් කියනවා අග්‍ර දූතයන් සමග දෙවියන් වහන්සේට මෙහෙ කරනවා. ඒතර මිත්‍රවරුනි දේව දූතයන් කියන්නේ අපි හොඳට තේරුම් ගන්න අවශ්‍යයි දෙවියන් වහන්සේ විසින් දෙවියන් වහන්සේට මෙහෙ කරන පිණිස මමන ලද්දා වුන් තමයි දේව දූතයන්. ඒකෙන් අදහස් කරන්නේ අපේ අපිට මෙහෙ කරන පිණිස මවණු ලද්දන් නොවේ දේව දූතයන්. එතකොට දැන් ඔගොල්ලෝ ඇහුවොත් පාස්සේ එතකොට දේව දූතයන් අපිට මෙහෙ කරන්නේ නැද්ද කියලා අනිවාර්යෙන් මෙහෙ කරනවායි. දෙවියන් වහන්සේ විසින් උන්වහන්සේගේ අණ හැතුව එතකොට උන්වහන්සේගේ මොකද අණ කිරීම ඇතුව ඔවුන් අපිට මෙහෙ කරන්න යනවා. අපිට බෑ ඔවුන්ගෙන් වැඩ ගන්න. උදාහරණයක් මම ගත්ත කිව්වොත් මේ වගේ දෙයක් මම ඔයගලගේ ගෙදරට එනවා. ඔයගලගේ ගෙදර ඇවිල්ලා ඔයගොල්ලෝ මාව ආදරෙන් පිළිගන්නවා. ඔයගලගේ ගෙදර වැඩ කරන කෙනෙක් ඉන්නවා කියලා අපි හිතමු. දැන් මම ඔයගලගේ ගෙදර ඇවිල්ලා එක පාට මම කිව්වොත් ඔයගලගේ වැඩ කරලට අණ කරලා එන්න මට තේ එකක් ගේන්න වතුර එකක් ගේන්න කියලා මම අණ කරොත් එimhe සමහර කරන කෙනා ගෙදර අයිතිකාරය ඔබ. නමුත් ඔබට අමුත්තක් දැනේ. නමුත් දැන් ඇත්තටම අණ දෙන්නේ මම නෙවෙයි ඔබ. හේතුව ඔබ තමයි නිවසේ අයිතිකාරය. ඒතර මිත්‍රවරුනි දේව දූතයන්ට අපිට අණ කරන්න බෑ. නමුත් දෙවියන් වහන්සේගෙන් අපිට ඉල්ලන්න පුළුවන් දේව දූතයන්ට අණ කරන්න අපිට උපකාර කරන පිණිස නැත්නම් අපිට මේ කරන පිණිස. ඒතර මිත්‍රවරුනි දේව දූතයන් ගැන බයිබලයේ තිබෙන විශ්වාසය මෙයයි. අපි ඉගෙන ගත්ත දේව දූතයන් කියන්නේ දෙවියන් වහන්සේ විසින් දෙවියන් වහන්සේට මෙහෙ කරන පිණිස මවන ලද්දා වුන්. ඒකෙන් අපි බැලුව අග්‍ර දූතයන් 3 දෙනෙක් සිටිනවා. එක දූතෙක් යක්ෂය කියන්නේ එක දූතයා සහ ඒ සේනාව යක්ෂයන් බවට පත් වෙනවා. අනිත් දේව දූතයන් දෙවියන් වහන්සේ සමග සිටිනවා. එතකොට මිත්‍රවරුනි දේව දූතයන් සැබවින්ම සිටිනවා අපගේ විශ්වාසයෙන් එක විශ්වාසයක් දේව දූතයන්. එහෙනම් අපි ඊළඟ එකට යමු. ඊළඟ කාරණාව තමයි පාපය. පාපය කියන බයිබලයේ තිබෙනා විශ්වාසය මොකද්ද? පාපය කියන දේ ඇත්තටම තිබෙනවා. පාපේ කොහොමද මේ ලෝකෙට ඇතුල් වුනේ? දෙවියන් වහන්සේ ආදාම් සහ ඒව කියනා වූ දෙදෙනෙක්ව මේ ලෝකෙම ඇව්වා. අපි ඉස්ලාම එක බැලුවා. ඉස්ලාම කොටසේ ආදාම් සහ ඒව දෙවියන් වහන්සේට විරුද්ධව වුණ අකීකරු වුණා. ඒ අකීකරුකම කරනකොටගෙන මේ ලෝකෙට පාපය පැමිණියා. ඒතර මිත්‍රවරුනි පාපය කියන්නේ මිනිස්සෙක් ඉපදිලා ඔව් පව් කරලා නොවේ ඔව් පව්කාරයක් වෙන්නේ. ඔව් ඉපදෙන විටම ඔව් පව්කාරයක් හැටියට තමයි ඉපදෙන්නේ. දැන් මම උදාහරණයට කිව්වොත් පාපය කියන්නේ තත්වයක්. කියන්නේ පාපය කියන්නේ ක්‍රියාවක් නෙමෙයි පාපය කියන්නේ තත්වයක්. අපි බැලුවොත් ගීතාවලියේ 39 139 රෝම පා අපි කියවුවොත් පාපය ගැන බයිබලයේ විස්තර කරලා තිබෙනවා. ඒතර පාපය කියන එකේ අදහස් කරන්නේ ඒකයිවිල තත්වයක්. මොකද්ද ඒ තත්වේ? දෙවියන් වහන්සේ නොමෙතිකම තමයි අපි පාපය කියලා කියන්නේ. එතකොට ඒ තත්වේ කරන පාපේ තත්වේ කරන කොටගෙන තමයි මිනිස්සයා පව් කරන්නේ. ඒ කියන්නේ මිනිස්සයා පව් කරන නිසා නොවේ ඔව් පව්කාරය කියලා බයිබලයේ අපිට කියන්නේ. ඔව් පව්කාරයක් නිසා තමයි ඔව් තුල පාපේ ක්‍රියා තිබෙන්නේ. එතකොට මිත්‍රවරුනි සමහර අය කියනවා මම කූඹියෙක්වත් මරලා නැහැ, මම කිසිම නපුරක් කාටත් කරලා නැහැ, මන් තුල පාපේ නැහැ කියලා කියනවා. නමුත් පාපේ නැහැ කියලා කියන්න බෑ. ඒතුව පාපේ කියන්නේ ක්‍රියාවක් නොවේ තත්වයක්. එතකොට දෙවියන් වහන්සේ නොමෙතිකම තමයි පාපේ කියලා සඳහන් කරතර මේ ලෝකේ පාපේ තිබෙනවා. පාපේ කොහොමද පැමිණියේ? ආදම් ඒව කියනවා ඒ මුල් පියවරු දෙමව් ඉගෙන පියවරු තුලින් තමයි පාපේ කියන දේ මේ ලෝකෙට පැමිණියේ. ඒතර මේ ලෝකෙ ඉන්න හැම මිනිස්සෙක් තුලම පාපේ තිබෙනවා. එතකොට පාපේ තිබෙන්නේ ඔව් පව් කරන නිසා නොවේ, ඔව් තුල පාපේ තිබෙන නිසා තමයි ඔව් පව් කරන්නේ. ඒතර මිත්‍රවරුනි අපි පාපේ ගැන අපගේ විශ්වාසයන් මොනවාද? බයිබලයේ අපිට කියා තිබෙන විශ්වාසය මොකද්ද කියලා අපි
ඉගෙන ගත්තා. ඉතින් අපගේ පළවෙනි අධ්‍යයනය මෙතනින් අවසන් වෙනවා. නැවතත් ඊළඟ සතියේ දෙවෙනි අධ්‍යයනයෙන් අපි ඔබ අමු වෙන්න සූදානම් වෙ සිටිනවා. ලබන සතියේ අපි අමු වෙමු. සියලු දෙනාටම ජේසු පීටර්.